මම ඔයාලට මුලින් පොරොන්දු වුණා වගේ The Master Key System කියන ඒ බිල් ගේට්ස් බිලියනපතියෙක් කරපු අභිරහස් පොත ගැන කියලා දෙන්න පටන් ගන්නවා. ඉතින් මං ආයෙත් මතක් කරනවා මේක ඕගොල්ලන්ගේ ජීවිතේට හම්බෙන්න අති දුර්ලභ අවස්ථාවක්. ඒක නිසා මේ කියලා දෙන පාඩම් ටික එක දිගටම ෆලෝ කරන්න කියලා මං ඔයාලට නැවතත් මතක් කරනවා. ඒ වගේම තමයි අපිත් එක්ක තාමත් සම්බන්ධ වෙලා නැති ඔයාලා දන්න ඔයාලගේ හිතවතුන් ඉන්නවා නම් එයාලටත් මතක් කරන්න, එයාලටත් මේ පාඩම් මාලාවට සම්බන්ධ වෙන්න කියලා දැනුවත් කරන්න කියලා මම ඔයාලගෙන් ඉල්ලනවා. අපි මේක ලබන 4 වෙනිදා ඉඳන් එක දිගටම සති 24ක් යනකම් මේ පොත ගැන ඉගෙන ගන්නවා. එතකොට එක පාඩමක්වත් මිස් කරගන්න නැතුව දිගටම මේ පාඩම් මාලාවත් එක්ක එකතු වෙන්න කියලා මං ඔයාලව දැනුවත් කරනවා. ඇත්තට මේක සිද්ධ වෙන්නේ මෙහෙමයි. අපි සෙනසුරාදා ඉඳන් පාඩම් මාලා පටන් ගත්තට පස්සේ ඒකේ තියරිස් ටික, සිද්ධාන්ත ටික දවස් 6ක් යනකම් මං ඔයාලට කියලා දෙනවා. ඒ කියන්නේ හැම සතියෙම සෙනසුරාදා ඉඳන් බ්‍රහස්පතින්දා වෙනකම්. ඊට පස්සේ සිකුරාදා මම කියලා දෙනවා ඒ සතියට අදාළ ප්‍රායෝගික අභ්‍යාසයක්. ඇත්තට මේක භාවනාවක්. එතකොට ඔයාලට සෙනසුරාදා ඉඳන් මේ භාවනාව සතියක් ප්‍රැක්ටිස් කරන්න පුළුවන්. ඒ කියන්නේ සෙනසුරාදා ඉඳන් ඊළඟ සිකුරාදා වෙනකම්. ආයෙත් මම සිකුරාදා ඔයාලට ඒ සතියට අදාළ භාවනාව කියලා දෙනවා. එතකොට ඒ භාවනාව සෙනසුරාදා ඉඳන් තව සතියක් එක දිගට කරන්න අවශ්‍යයි. ඒ කියන්නේ ඊළඟ සිකුරාදා වෙනකම්. ඒ අතරේ අපි ඒ සතියට අදාළ සිද්ධාන්ත ටික, තියරිස් ටික එක දිගට ඉගෙන ගන්නවා. මේ භාවනාවල් සංකීර්ණ ඒවා නෙවෙයි, ඉතාම සරල ඒවා. ඒකෙන් ඔයාලට ඔයාලගේ හිත එකඟ කරගන්න තමයි ප්‍රැක්ටිස් කරවන්නේ. ඉතින් සතියක් විතර යද්දි ඔයාලට තේරෙයි මේ කොච්චර ප්‍රායෝගිකද කියලා. ඇත්තටම මේක මම මුලින් කිව්වා වගේ ඔයගොල්ලන්ට කවදාවත් හම්බෙන්නේ නැති චාන්ස් එකක්. එහෙනම් මං ආයිත් මතක් කරනවා ලබන සෙනසුරාදා ඉඳන් දිගටම අපිත් එක්ක මේ පාඩම් මාලාවට සම්බන්ධ වෙන්න කියලා. හැමෝටම ජය වේවා. අපේ YouTube channel එකේ link එක Instagram සහ TikTok වල bio එකේ තියෙනවා. ඒ වගේම Facebook වල first comment එකේ දාලා තියෙනවා. Unlimited You. සීමා බිඳිමින් අසීමිත ගමනක.